ඒ ඒ ඒ උන් ඒක හිතලා කරන්නේ. නැතුව බේරුණා. මොකද්ද වෙලා තියෙන්නේ? තව එකෙක් බය කරන එකද? නැත්නම් අපි මේක බලලා දෙමු. අපි ඒක බලලා දෙමු. ඒක අපි බලලා දෙමු. උඩ පිට්ට ගැදෙනවා එක වඩ. බය කරලා ඔළුව අත ගන්නවා. කනට ගාලා මූණ අත ගන්නවා. කුඩා මෝඩයෝ මොකද්ද වෙලා තියෙන්නේ මචං? එහෙම ස්ක්‍රිප්ට් මෙව්වා. මොකද්ද වෙලා තියෙන්නේ කියන්නකෝ. ඒ ඉන්නේ එකයි. වලියක් තියේ ස්ටේටස් එක දාන්න. මාත් කනවනේ ඔයාට රිප්ලයි එකක් දාලා නිකන් ඉන්න ඉතින් කිව්වේ රිප්ලයි එකක් දාලා කියවන්න එපා අයියෝ කෑවන වැඩේ අර. What do you say? What do you say? What is your Why are you touching? Why are you hit? What do you say? Why are you hitting my? What do you say? හැප්පිලාද? Ah, what do you want? You want? You pay What do you money. want? Did you hear? You pay. Ah, how මේකට much? ඉංග්‍රීසි බෑ මේකේ මං හිතන්නේ මේ You How much? you go the other side. This one. චීනෙද්ද කොහෙද? Ah, okay, come. Okay, come. Come, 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 come. This is the ලංකාවේ You නේ. come, I your vehicle I paint. Come. You. Your vehicle I paint. You come, you come. Ah, you come. Come. Who are you? Ah, I tell you I'm sorry. Right? Ah? කවුද උඹ? Who are you? මේකේ මාර සද්දයක් දාන්නේ. ආ? ලංකාවේ බ්‍රෝ. මං සොරි කියලා. ඔව්. මං කිව්වා සොරි කියලා. පොඩ්ඩක් මේ චුට්ටක් ගිහිල්ලා මුන්ගේ සද්ද බලපන්කෝ අපේ රටට ඇවිල්ලා. හා? බලලා දාපන් ඒ සද්ද අපිට දාන්න එපා. ඕක තේරෙන්නේ නෑ ඉතින් ඒකිට. How are you? Ah, I tell you I'm sorry. This is a small touching. Small. Small Right? Why? How are you එක ගැලපෙන්නේ නෑ. අනිත් ටික Why? Yeah. 操你妈！ Ah? Ah, ah, ah. මං හිතන්නේ අරකේ බනින්නේ මං ඒ කුණු හarp ටිකක් කියලා. නැතු ඉංග්‍රීසි වැරදුනාට නම් කමක් නෑ. ඉතින් ඔය ලංකාවේ මිනිස්සුනේ පුළුවන් එක හොඳයි. චුට්ටක් ඔය වැරදුනාට ඒ හිනා වෙන දෙයක් නෑ. සයිලන්සර් බටේ තව ටිකක් දික් වුණා නම් රෙදි කෑල්ලක් හරි වේලා ගන්න දෙන්න. මුගේ තමයි වැරද්ද. මේ ඇති ඈ යන් යයි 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 යයි. කොටා කන්නේ මගේ ලොවෙත් නැති කෑමක් හරිය. ඒ කොට චරිතයක්. ඒක වීඩියෝස් දාන්න එපා. හොඳ කොල්ලොන්ට බැනලා බලුවට කරන්න එපා කොටා. තව මීටර් 2ක් කොට වෙන්න ගහන්න බලපන්. හා මං ඒක 2015 හොඳේ. Oh my God! තමයි නා. අනෝ තොට මැරෙන්න. අරන් බල්ලා. ඒ ද කොටා කන්නේ මගේ ලොවෙත් නැති කෑමක් හරිය. ඒ කොට චරිතයක්. ඒක වීඩියෝස් දාන්න එපා. හොඳ කොල්ලොන්ට බැනලා. කාගේද මේ චූටි පුතා? කසුන් මුගේ මූණ දානවද නැද්ද? මොකද්ද කරන්නේ ඉතින්? මොකද්ද මේ වෙලා තියෙන්නේ? පොඩ්ඩක් ඉන්න. කාගේ හරි මල්ලි ඉරෙන්නේ නැති වුණාද? මේ Facebook එකේ අතරමං වෙලා ඉන්න පොඩ්ඩක් එක්ක යන්න. 2015 ආයු කිඩිමි. පුතෙක් කොට මයින කියලා කිව්වා. කොට මයින කියලා කිව්වා. 2015 මෙච්චර ලොකු ඉදවා. ඔව් හැබැයි ඈ ඒ මූ ටිකක් ලොකුයි නේ 2015 කිව්වට. 2015 මේ ඊයේ නේ තිබ්බේ. ඊයේ නෙමෙයි. ආ නෑ මේ 25 යන්නේ නේ. ඒ අවුරුදු 10ට මෙච්චර ලොකු වෙනවා මිනිස්සු. අඩෝ සිරාවටම. චූටි පුතේ, චූටි පුතේ, චූටි පුතේ. ඕකේ ඕකේ God bless you. ඉක්මනට කමෙන්ට් බලමුකෝ මොනවද තියෙන්නේ කියලා. මේ පාර හොඳයි ඈ. කට්ටිය කවුරුත් බැනලා නෑ ඒ චූටි ළමයාට. ළමයි හෙට පරිසරේ වැඩ කරලා එන්න. මේ මල්ලිට ඇතිනේ මල්ලිලු. මේ පුතාට ඇතිනේ මචං මේ ඉස්කෝලේ වැඩ. ගෙදර වැඩ නැද්ද පුතේ? මං මොකුත් ඒ වගේ කිව්වේ නෑ. මාව අල්ල ගන්න එපා මේ කිසිම දෙයකට. හරිද? 2015 උන් පහේද බං එතකොට? ඒ පහ වසරේ වුණුත් වීඩියෝ කරනවද ඔය? අඩෝ අවුල් ඈ.. එතන ඒ කසුන් එතන පොඩි මේ කේස් එකක් තියෙනවා ඒ වුණාට. He's too dangerous to be left alive. දෙන්න එපා පහ වසරේ චූටි අයට ෆෝන්. ෆෝන් දුන්නත් වීඩියෝ පාට දෙනවද? මොකද්ද ඔයාලා කාන්නේ නේ ඇන්දේ මාමේ. මේ චූටි පුතාලා බේරගන්න. Oh damn, it's empty. මං ආයෙත් මේ කරුණා කරලා මතක් කරලා දෙන කාගේ හරි මල්ලි කෙනෙක් නැති වුණාද? අනේ මේ ඉන්නවා මේ පොඩ්ඩක් එක්ක යන්න. කසුන් මූණ බ්ලර් කරපන්. පව් චූටි. අඩෝ නිකන් අර නේ. ආයෙ එනවද? අරයා ගන්න ටක පැනලා ඉන්නේ. කොත්තුව කන්න බයි. මේ කොත්තු පොඩ්ඩක් කන්න තිබ්බා හොඳයි නේ. මගෙත් ටක පැනලා නේ කොත්තුවක් අප් වෙන්නලා. ඕ පොඩ්ඩයි යට පොඩ්ඩක් ඈ රොටිය පොඩ්ඩක් නිකන් රොස් වෙච්ච වගේ කොත්තුවක් කාලා කන්න දෙනවා හොඳ දෙයක් කියලා දාලා කියනවා. අඩෝ කොත්තු ඉස්කෝලේ චිත්‍ර පීරියඩ් එක කට් කරලා අද සංගීත මැඩම් නැති හින්දා සංගීත උන් එක්ක කයියක් දාන් ඉද්දි පරක්කු වෙලා සංගීත මැඩම් පන්තියට ආපු පාර මට ආපහු යන්නත් බැරි නිසා උන් එක්කම පාඩම අහගෙන ඉද්දි සංගීත මැඩම් මාව නැගිට්ටලා කියන්න බලන්න කම්මැට්ටම් පදයක් කිව්වා මම මොකද්ද පොඩ්ඩක් ඉන්න. බකොට පොකට කපුට කොටයි මගේ පොක නම් හරිම ගන්නයි. බකොට පොකට කපුට කොටයි මගේ පොක නම් හරිම ගන්නයි. කම්මැට්ටම් ගාපන් බලන්න ඕ. කයියෝ. Fucking hell bro. අනේ අනේ මොකෝ අනේ ඔය තිබ්බේ ලස්සනට ටයිල් කේස් එක. ඌ ටයිල් එක හරියට තිබ්බා මචං හරි. ඔන්න ඔක කොට කේස් එක දී අත් දෙකත් නෑ කකුල් දෙකත් නෑ. ගුඩ් බයි. පොඩෝ මේක බලපන්. හරි බල කෑ කෑ ගහනවා මචං හතරට කාලා වෙලා පොඩ්ඩක් ස්ලෝ කරලා බලමු. ටිකිරි ලියා වර්ෂන් 2.1. ටිකිරි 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 ලියා. කලෙත් අර ලින්දට ගියා ලින්ද වට කර කවර ගෝයා කකුල කාපි දිය බරියා. සේම් ඕල්ඩ් සේම් ඕල්ඩ් දිය බරියා ආපහු කාලා. හරි. ටිකිරිගේ පුක මෙහෙම කෑල්ලක් තිබ්බ මතක නෑ නේ මට. ටිකිරිගේ පුක සුදුයි කියා. හැබුවනේ මම රසයි කියා. හෙළියනේ මට කලෙන් මෙයා මම අසරණ දියවරියා. ඕකේ ඕකේ ඕකේ. ටිකිරිගේ පුක කළු මොකද්ද මේ ටිකිරිගේ පුකත් එක්ක ඔයාට මොකද වෙලා තියෙන්නේ? ටිකිරිගේ පුක කළු වූවා. එහි සාරය පිට වූවා. ලොකු එළියක් මතු වූවා. මම අසරණ කබර ගොයා. What? ආ ලිඳ වට කර හිටිය කබර ගොයා නේ හරි. මා ගැන ඔබ නොදුටුවා. කාමෙන් මං මත් වූවා. මගේ මල්ලිට පණ ආවා. මම ලිඳ ළඟ හැල මොනවද බං උඹ මේ අයියෝ කෑවා ඒක පලය යන්න විදි හැලගෙන් බං. නිෂ්පාදනය සමන්ත හුඬු කපුච්චා. සංගීතය බිග් ඩික් සංගීතය බිග් ඩික් වසන්ත. නයිස්. නෙක්ස්ට් හිට් එක තමයි මේ. ඕකේ.